Welcome to Epal channel. Unauthorized item මේක wall art එකක්. right wall art ගැන මම කිව්වා videos දෙකකින්. ඒ videos වලත් කිව්වා right මේක බලන්න මොකද්ද තියෙන්නේ මේක reproduction එකක්ද මොකද්ද. හැබැයි තනි පුද්ගලෙක් ඉන්නව නම් එයාට මේකේ තියෙන්න පුළුවන් අයිතියක් අන්න ඒ වගේ. ඉතින් ඒ වගේ තිබ්බ item එකක් තමයි මේ. ඉතින් බෙදාගත් සහෝදරයාට බොහොම ස්තුතියි. මොකද මේ වගේ wall arts වලට items remove වෙන්නේ ගොඩාක් කලාතුරකින්. right awareness is the key එක තමයි මේක එවලා තියෙන්නේ බොහොම ස්තුතියි ඔයාලට මේ වගේ item තියෙනවා නම් ephelponline@gmail.com description එකේ mention කරලා තියෙන email address එකට එවන්න subject එක zero හරි remove හරි mention කරලා එතකොට මට පුළුවන් වෙයි මේ වගේම බෙදා ගන්න right මේක තියෙනවා we had remove your listing because it didn't follow a zero unauthorized listing policy copying pictures text logos or other copyright materials without right owner's permission is not allowed කියන copy කරලා තියෙන්නේ right එතකොට මේක inform කරලා තියෙනවා your listing was reported by the state of John Michael Basquiat for using their copyright images ඒ කියන්නේ මම හිතන්නේ Basquiat කියන්නේ brand එකක් වෙන්න ඇති. එතකොට පොඩ්ඩක් මේක search කරම එක හැම වෙලෙම කියන්නේ මොන දෙයක් ගත්තොත් පොඩ්ඩක් search කරන්න කියලා. search කරා නම් මේක අනිවාර්යයෙන්ම හොයාගන්න බැරි වෙන එකක් නෑ. website එකක් මේ Google එකේ search කරා නම් අනිවාර්යයෙන් මේක ඇති. ඉතින් මේක අද දැන් මේක බලන කෙනෙක් ඉන්නවා නම් ආයි wall arts කරන්න ඕනේ ඒ wall arts වල බලන්න. මම කියලා දෙනවා reproduction ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේක එහෙම් පිටින්ම image එක දාපු ප්‍රශ්නයක් තමයි මෙතන තියෙන්නේ. මෙන්න මේක තමයි item එක. මේ image එක එහෙම් පිටින්ම දාලා තිබ්බා. ඉතින් මේකට තමයි තියෙන්නේ ඊට අමතරව මේක වෙන කෙනෙක්ගේ එකක් නිසා තනි පුද්ගලයෙක්ගේ. එතකොට ඒකට කතා කරන්නත් බෑ. එතකොට ඒගොල්ලන්ට ඒකට අයිතිය තියෙනවා take down එක අයින් කරන්න මොනවාද eBay එකේ. ඉතින් හැම එකකම එක ඒ දේ තමයි හොඳට විකිරෙනවා. හැබැයි ඒක අනිත් පැත්තක් තියෙන එක මම කියන්නේ කරන්න කලින් හැම වෙලෙම චෙක් කරන්න එකින් එක. මොකද Payoneer එකත් එක්ක ඉදිරියට යද්දී අපිට උසාවි නියෝගත් එක්ක ටිකක් බරපතලයි ඉදිරියට යන්න. ඒක නිසා බොහොම පරිස්සමෙන් කරන්න. ගිහිල්ලා ඒගොල්ලන්ට කතා කරත් අපිට ইনফরমේෂන් ගන්න පුළුවන්. ඉතින් item එක ලිස්ට් කරන්න කලින් හැම වෙලෙම සර්ච් කරන්න හොඳට. right don't try this add to list එකට දාගන්න try කරන්න යන්න එපා. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my sister channel එක තියෙනවා ePal hub ඒක description mention කරලා තියෙනවා යක්ෂකයා තියෙන personal group වෙනවා නම් යක්ෂකයා group එකක් තියෙනවා FB එකේ. ඉතින් හැම එකටම එකතු වෙලා දැනුම ඉදිරියට යන්න ඔබට ජය ජය. එහෙනම් all the very best. Bring model Sri Lanka. Happy selling.